දැන් කාටද මේ ලියුම? බසුන් නෑ, මෙන්න බාසුන් නෑට ලියුමක්. බාසුන් නෑ, බාසුන් නෑ. මොකටද අහන්නේ? මගේ නම තමයි බාස්. කෝ දෙනවා ඔය ලියුම මෙහාට? එහෙම බෑ. සම්සෙන්ද ඔය කියන්නේ බාසුන් නෑ. බාස්. ඒ තමයි මගේ නම. තේරුණාද? ආ, එහෙනම් මෙන්න ගන්නවා ලියුම සම්සෙන්ද. ඔහොම හිටු මම එනකම් මම එනවා. මම මිනිත්තුවෙන් ඔතන ඇති හරිද? අම්මේ අම්මේ කොන්ද? අර කෝ තියනවද මට ලියුමක්? මමයි බාස්. උඹ මමයි බාස්. තේරුණා? උඹ මමයි බාස්. උඹ කොහොමද බාස් වෙන්නේ? බාස් මම. ඔයා ගහ ගන්න එපා, ගහ ගන්න නැතුව හිටපල්ලා. මොකටද මෙතන ගහ ගන්නේ? ගහ ගන්න එපා. මමයි කියන බාස්. මෙතන එක ලියුමයි තියෙන්නේ. බාසුන් නැහැ දෙන්නෙක් ඉන්නවා. දැන් මං මොකද කරන්නේ දෙයියනේ? මොකටද දැන් මං කරන්නේ මේකට? එතකොට උඹයි ඔය කියන බාසුන් නෑ. එතකොට බාස් උඹයි. දෙයියනේ මෙතන බාසුන් නැහැලා දෙන්නෙක් ඉන්නවා. උඹලා ඕන දෙයක් කරගන්න. මගේ ලියුම. මේ එන්න මගේ ලියුම මගේ නමටයි තියෙන්නේ මගේ නමට. මේ දිහා. ආ මේකේ ලියලා තියෙන්නේ මගේ නම. කඩනවා තෝගේ කොල්ල ඉදා ඉදා තෝ තෝ. ඔහොමයි කොයි වෙලාවෙ ගහ ගන්නවා. අපි මං පුතා යන්න. ඉරනවා කියතේ කියතෙන් ඉරන්නේ තෝ තෝ මට එන වැඩ ඔක්කොම කරලා ඉදා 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 ගැව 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 අනේ මගේ. මම දන්නවා ඔතන ඔය ගහගන්නේ කවුද කියලා. එකෙක් ගල්වඩු බාස් අනිත් එකා ලී වඩු බාස්. නමස්ත බල්ලා. තෝ තෝ මගේ වැඩ ඔක්කොම. ආයුබෝවන් නගරාධිපතිතුමනි. මට වැඩක් තියනවාද කරන්න නගරාධිපතිතුමනි? මට වඩු වැඩ හොඳට කරන්න පුළුවන් නගරාධිපතිතුමනි. මමයි ලී වඩු බාස් මට පුළුවන් ඕන එකක් ටොප් එකට කරලා දෙන්න නගරාධිපතිතුමනි මට දෙන්න. මේ මිනිහට දෙන්න එපා. මමයි ගල් වඩු බාස්. මම ප්ලාවෙටත් පහසුවටත් ශක්තියටත් ඔක්කොම හදලා දෙන්නම් බය වෙන්න එපා. මම ලී වඩු බාස් මම හොඳට වැඩේ කරලා නෑ නෑ මම හදලා දෙන්න. මම හැමදාම නෑ හැමතැනම නෑ හැමදාම නෑ මේ හැමදාම නෑ හැමතැනම නෑ. ඔව්. නෑ නෑ උඹලගෙන් වැඩක් නෑ. කවුන්සිලේට උඹලා ඕන නෑ. උඹලා නිතරම ගහගන්න හින්දා. උඹලා දැන් කී සැරයක් ගහගෙන තියෙනවද? අනේ නගරාධිපතිතුමනි සේරම එක 2,58,625යි. නෑ මට හිතෙන හැටියට 626යි. කොනා නෑ මේකත් එක්ක 628යි වහපියෙක් හත. අන්න උඹලා ආයෙ සැරයක් ගහගන්න පටන් ගත්තා නවත්ත ගනින්න. හරි විහිළු කාරයා දෙන්නෙක්. නවත්ත ගනින්න උඹලගේ හිනාව. උඹලගෙන් වැඩක් නෑ. වෙන තැනකට ගිහිල්ලා ගහගනින්න මට ගෙදර යන්න ඉඩ දීලා. තාතා නගරාධිපතිතුමනි ගිහිල්ලා එන්න. විදියට අදත් කේන්ති ගිහිල්ලා. ඒ උඹගේ වැරද්ද හන්දනේ. මගේ පිට වරද්ද පටවන්න එපා. උඹ වැරදි කරපු හන්දා වැරදි කරන්නේ. බයි මගේ ලියුම ගත්තේ මිනියෝ. මම ගත්තා. උඹේ ලියුම නෙමෙයි ගත්තේ. හා ගනින් එහෙනම් ඉඳා මෙන්න මෙන්න තියෙනවා ගනින්. මං මේක මෝල් ගස් වඩුවෙකුට නෙවෙයි. එහෙනම් මිරිස් ගල් කොටන වඩුවෙක්ද? හෙට තොගේ බඩ පලනවා මං. මගේ? හා බලමු එහෙනම් හා. නෙවෙයි යකෝ බේබි උඹත් එක්ක මට කතාවක් නෑ. හරි උඹත් එක්කත් මට කතාවක් නෑ. පලයන් යන්න පලයන් යන්න උඹ.